මොනවද යකෝ උඹ ඔය කරන්න යන්නේ? උගේ බෙල්ල ගලවන්න යන්නේ. මෝඩ වෙන්න එපා බං. උඹ ලෙඩ දාගන්න යන්නේ. ඌ ඕනවට වැඩි. ඌ හිතාගෙන ඉන්නේ ඌට වැඩි එකෙක් නෑ කියලා. මම ඌට වැඩි උන් දැකලා තියෙනවා. සංසුන් යම් මිනිහෝ අල්ලලා දාපන් ඔබ නිකන් පොඩි එකෙක් වගේනේ හැසිරෙන්නේ. ඌනේ බලු වැඩි කළේ. ඌ ඒ වගේ පා කරපු එකෙක් තමයි. ඒ තුඹට යමක් තේරුම් ගන්න පුළුවන්. මම ඉවසන්නේ උඹ නිසා. නැත්තම් මං ඕකගේ ඔළුවේ ඉඳලා කකුල් දෙක ළඟට පට්ට ගහනවා. දැන් ඔයාලට හොඳටම තේරෙනවා ඇති මොකද්ද මේ වීඩියෝ එකේ කතාව කියලා. ලෙසන් එක ඉවර වෙනකම්ම දිගටම වීඩියෝ එකත් එක්ක රැඳිලා ඉන්න. ගොඩක් වැදගත් කතාවක්. ලෙසන් එකට කලින් ඔයා මාව තාමත් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් පහළ තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම ඔයාගේ මිතුරන් අතර ෂෙයා කරන්න. මම ප්‍රියංකර chat box YouTube channel එකේ උමේෂ් ප්‍රියංක. මොනවද යකෝ උඹ ඔය කරන්න යන්නේ? මොනවද යකෝ උඹ ඔය කරන්න යන්නේ? You devil, what are you going to do? You devil, what are you going to do? devil කියලා කියන්නේ යකාට. devil යකා. what මොනවද? Are you going to do? කරන්න යන්නේ. Are you going to do? කරන්න යන්නේ. මම උගේ බෙල්ල ගලවන්නයි යන්නේ. I am going to break his neck. I am going to break his neck. break කඩනවා. break ගලවනවා. neck කියලා කියන්නේ බෙල්ල. neck බෙල්ල. මෝඩ වෙන්න එපා මචං. Don't be fooled. Don't be fooled. don't කියලා කියන්නේ එපා. don't එපා. be fooled කියලා කියන්නේ මෝඩ වෙන්න. be fooled මෝඩ වෙන්න. fooled මෝඩ. දැන් ඔයාලට හොඳටම තේරෙනවනේ මෙතන මේ කෙනෙක් එක්ක රණ්ඩු වෙන්න යන්නේ කියලා. ඔබ ලෙඩ දාගන්නයි යන්නේ. ඔබ ප්‍රශ්නයක් ඇති කරගන්නයි යන්නේ. ඔබ ලෙඩ දාගන්නයි යන්නේ. You are going to invite problems. You are going to invite problems. invite කියලා කියන්නේ මෙතන ආරාධනා කරනවා, අඬ ගහනවා, ප්‍රශ්න වලට අඬ ගහනවා කියන එක. problems ප්‍රශ්න. දැන් අපිට ওই වාක්‍ය යොදාගෙන වෙන වාක්‍යයක් හදන්න ඕන. You are going to invite them. ඔයා ඒගොල්ලන්ට ආරාධනා කරන්නයි යන්නේ. I am going to invite them. මම ඒගොල්ලන්ට ආරාධනා කරන්නයි යන්නේ. බෝනවට වැඩි. You are too much. You are too much. ඔතන too much කියලා කියන්නේ ඕනට වැඩි කියන එක. ගොඩක් වැඩි. ඔය දැන් මිනිස්සු නිතර රණ්ඩු වලට පැටලෙනවා නම් අපි කියන්නේ ඔයා ඕනවට වැඩි. ඔයා ඕනවට වැඩි කියලා කියන්නේ අපි. ඌ හිතාගෙන ඉන්නේ ඌට වැඩි එකෙක් නෑ කියලා. අපි ඕ නිතරම රණ්ඩු වලට යන මිනිස්සු කියනවනේ. He thinks he is it. He thinks he is it. things හිතාගෙන ඉන්නවා. මාම ඌට වඩා පොරවල් මීට කලින් දැකලා තියෙනවා. දැන් ඔය ඕම කියලා කියනවනේ. I have seen buggers than him. seen කියලා කියන්නේ මම දැකලා තියෙනවා. I have seen මම දැකලා තියෙනවා. buggers කියලා කියන්නේ අර ලංකාවේ අපි මිනිසුන්ගේ භාෂාවෙන් කියන්නේ පොරවල් කියලා කියන්නේ. දැන් කියන එකේ තේරුම තමයි වඩා කියන එක. දැන් හොඳට මතක තියාගන්න මම මේවා කියලා දෙන්නේ මතකේ තියාගන්න මිසක් මිනිසුන්ට කියන්න නෙමෙයි. සංසුන් යම් මිනිහෝ අත්තැල්ල දාපන් ඕක. Be calm, man. Leave that away. Be calm, man. Leave that away. be calm කියලා කියන්නේ සංසුන් වෙන්න. be calm. man කියලා කියන්නේ මිනිස්සයා, මිනිහා. leave අත්තැල්ල දානවා. leave. that කියන්නේ ඒක. away කියලා කියන්නේ පැත්තකට. උඹ නිකන් හැසිරෙන්නේ නිකන් පොඩි ළමෙක් වගේනේ. You are behaving just like a small one. behaving කියලා කියන්නේ හැසිරෙනවා. like කියලා කියන්නේ නිකන් වගේ. small one කියන්නේ පොඩි එකෙක් වගේ. කෙනෙක් නිතර රණ්ඩුවට යනවා දැක්කම අපි ওই කතාව කියනවානේ. ඔබ නිකන් හැසිරෙන්නේ නිකන් පොඩි ළමෙක් වගේ. ඒ යකානේ බලු වැඩේ කළේ. He is the one who did the bloody thing. He is the one කියලා කියන්නේ එයා තමයි කෙනා. මෙතන who කියලා කියන්නේ කවුද කියන තේරුම නෙමෙයි. මෙතන කියන්නේ දැන් මෙතන තියෙනවානේ he is the one who did කියලා තියෙනව නේද? ඒකේ තේරුම තමයි එයා ඉන්නව නේද?
එයා තමයි මේ දේ කළේ කියලා කියන්නේ අපි කියනවා he is the one who went කියලා කියන්නේ. ඒ කියන්නේ එයා ඉන්නව නේද? එයා තමයි ගියේ. අර පුද්ගලයෙක්ව පෙන්නලා highlight කරලා පෙන්නනවා කියලා කියන්නේ. he is the one who came. එයා ඉන්නව නේද? එයා තමයි ආවේ. එහෙම කියලා කියන්නේ අපි. bloody thing බලු වැඩේ. bloody thing බලු වැඩේ. එයා ඉන්නව නේද? එයා තමයි මගේ වෙඩින් එකට උදව් කළේ. he is the one who helped for my wedding. දැන් තේරුණා නේද? කෙනෙක්ව විශේෂ කරලා අමතන්න තමයි එන්නෝ වගේ මේ ඌ කියලා යොදලා හදන්නේ වාක්‍ය. ඌ ඒ වගේ පා කරපු එකෙක් තමයි. ඔයාට ඒ උනට දෙයක් තේරුම් ගන්න පුළුවන් කමක් තියෙනවනේ. He is a corrupted one like that, but you can understand something. He is a corrupted one like that, but you can understand something. he is a corrupted one. ඌ එපා කරපු එකෙක්. he is a corrupted one. ඌ එපා කරපු එකෙක්. like that ඒ වගේ like that ඒ වගේ. ඔයාට තේරුම් ගන්න පුළුවන්. you can understand. you can do ඔයාට කරන්න පුළුවන්. you can work ඔයාට වැඩ කරන්න පුළුවන්. something දෙයක්. ඇත්තෙම මම ඉවසන්නේ ඔයා නිසා. නැත්තම් මම ඔය යකාව ඔළුවේ ඉඳලා කකුල් දෙක ළඟට පට්ට ගහනවා. Actually, I tolerate as you. Otherwise, I will skin the bugger from head to foot. Actually, I tolerate as you. Otherwise, I will skin the bugger from head to foot. actually කියලා කියන්නේ ඇත්ත වශයෙන්ම ඇත්තටම. I tolerate මම ඉවසනවා. I tolerate මම ඉවසනවා. as you කියලා කියන්නේ ඔයා නිසා. as කියන එකෙන් මෙතන අදහස් වෙන්නේ නිසා. otherwise කියන්නේ එහෙම නැත්තම් otherwise. I කියන්නේ මම. will skin කියලා කියන්නේ හැම ගලවනවා. the bugger කියලා කියන්නේ උගේ ඔය පොරගේ from ඉඳලා head ඔළුව foot කියලා කියන්නේ අඩිය. ඉහේ ඉඳලා කකුල් දෙකට යනකම් පට්ට ගහනවා කියලා කියන්නේ අපි. හරි. ඔයාට අද ඉඳලා ජෙනුයින් විදිහට රණ්ඩු වෙන්න පුළුවන්. සමහර වෙලාවට ඔයත් එක ගහ ගන්න හරි රණ්ඩු වෙන්නේ නැ කෙනා. මොකද ඔයා ඉංග්‍රීසි වලින් පොෂ් විදිහට කතා කරාට පස්සේ කොහොමත් ඕක නවත්ත ගන්න. මොකද එයාට තේරෙන්නේ නැති නිසා. මම මේ කතාව විහිළුවට වගේ කිව්ව. ඔයගොල්ලෝ කීටවත් මේ වගේ දේවල් කියන්නේ මතක තියාගන්න. කාත් එක්ක රණ්ඩු වෙන්න කරන්න යන්න එපා. ඉතින් වීඩියෝ එක මේ වෙනකම් නරඹපු ඔයාට බොහොම ස්තුතියි.